පොඩි channel එකක් ෂූටි එකක් subscribers ලා 12ක් ඉන්නවා ඒක. මොනික හැමෝටම අද අපි යන්න හිතන් ඉන්නේ කොහෙද යන්නේ අපි යන්නේ? යනවා කොහෙද යන්නේ අපි? බෑන කරන්න අපි කියන්න අපි යන්නේ කොහෙද අපි? කොහෙද යන්නේ අපි? අපි යනවා යාපනයේ. යාපනයේ යනවා. මාත් එක්ක මම ලේන ඉන්නවා. අයියා පොඩි ෂානා යන්නේ. ෂානා ඉන්නවා. හයි කියන්න. හයි. හලෝ. දැන් මම අතුර ඇවිල්ලා ඉන්නේ. අපි ඉස්සරහට ගිහලා බලමු. අපි දැන් ඇවිල්ලා ඉන්නේ කොහෙද මේ? කොහෙද? දැන් ඉන්නේ පරන්තන් අපි කිල්නොච්චි ඉඳලා එන්නේ. කිල්නොච්චි ඉඳලා සංගුපිටි පාලමනේ. පාලමට යන බලන්න යන්නේ නේ. ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා මේ POV shot එක ගන්න ගන්නේ. පාලමේ නම සංගුපිට්ටි පාලමේ ඉන්නේ අපි. අට පිටාව මාරම ලස්සනයි.